කාර් එකේ මඩ් ගාඩ් එක වදිනවා ඉස්සරහා. මොකද කෝක් එක ගොඩක් හයිය නිසා අනිවාර්යෙන් චැසි යන්න බලපානවා. ඒ වගේම තව ගැටලුවක් තිබුණා. චැසි කට ඕල් වෙලා තිබුණා, කප් සෙට් එක ගහන්න බෑ, ගොඩක් ඕල් වෙලා තිබුණා ඒ ඇක්සිඩන්ට් එක නිසා. අද අපි අවසන් කරපු ප්‍රොජෙක්ට් එක තමයි Hero Hunk bike එකේ 160 එකේ චැසි එක ඇදහැරලා තියෙනවා. මේකේ කස්ටමර්ට ෆෝල්ට් එක වෙලා තිබුණේ ෂොක් වෙනකොට මඩ් ගාඩ් එක වදිනවා ක්‍රෑෂ් බාර් එකේ. ඒක තමයි ගැටලු වෙලා තිබුණේ. මෙතන ස්පේස් එක අඩු වෙලා තිබුණේ. මේකේ මේ බයික් එකේ ගොඩක් වෙලාට එන ෆෝල්ට් එක තමයි ෂොක් දෙක හයිය නිසා චැසි එකට ගොඩක් බලපානවා. සාමාන්‍ය ඇක්සිඩන්ට් එකක් වුණත් චැසි එක පිටිපස්සට යන්න බලපානවා. එතකොට මෙතන ස්පේස් එක අඩු වෙනවා වගේම මෙතන රෝදේ බිම කෑවෙන්න ගන්නවා. එතකොට මෙතන ලෙග් ස්පේස් එක අඩු වෙනවා. ඒක තමයි ගැටලු වෙලා තියෙන්නේ. ෂොක් කරනකොට කිසිම ගැටලුවක් නැතුව වදින්නේ නැහැ. මඩ් ගාඩ් එක මෙතන ක්‍රෑෂ් බාර් එකේ වදින්නේ නැහැ. හොඳ ස්පේස් එකක් තියෙනවා. එහෙනම් අපි අලුත් ප්‍රොජෙක්ට් එකකින් අපි නැවත.